Sri Lanka television Kalavata Arthavat Pravishtiak Labadun, Siyatha TV, other the Hataravana Samvatsare, Abimanavatva, Samar and Nulabanaba. Danuma Buddhiha Sadachare Menma, Apekam Radatat, Lovatat Vedati Mudasa, Siyatha TV, Arambakale, Dedahas Nave Vasarede. Voice of Asia, Madhi Chalia, Singhala, Damila, Ingrisi, Rupavahini Saha, Guanvidri Nalika, Dahaikin, Samanvitai. Other than a bitter, Sri Lanka Vatula Sema, Jati and Teretula, Gauravania, Sanna Mag Babata Patrimata, Siyatha Hakivi Tibinaba. Eda Medatura, Apata Savyaku, Adarnia Prekshaka Obata, Upper Madhi Chale, Hadapiri, Stothia. Make it a Satahana, Upper A Digo, Gamana Ganai. දෙදහස් නවේ වසරේ අදවන් දිනක සියත ටීවී උපත ලබන්නේ මේ රටේ අඩුවක්ව තිබූ ජනතාව වෙනුවෙන් පෙනී සිටින නාලිකාවක අඩුව පිරවීම සඳහායි. එතැන් සිට ජනතා හිතේශී ජාති හිතේශී නාලිකාවක් ලෙස ජාත්‍යන්තරයටද පා තැබීමට සියතට හැකි වුණා. උපතේදී ආරම්භ කළ සාධාරණත්වය අපක්ෂපාතීත්වය සහ රජු බව නිසාම වසරක කාලයක් ගතවන්නටත් මත්තෙන් සියත නිහඬ කරන්නට 2010 දී ම්ලේච්ච උත්සාහයක් ගනු ලැබුවා. ගිනි තැබීම් පහර දීම් සහ වෙඩි උණ්ඩය තුලින් සියත නිහඬ කරන්නටගත් ඒ උත්සාහය ඉතිහාසයට කළු පැල්ලමක් එක්කල දිනයක් බවට පත් වුණා. Voice of Asia Madhichale Garu Sabhapati Roshanta Karyaperuma Matitumake Maga Penvima Saha Nosalena Gune Samakin Adhyaksha Mandale the Sahayokin Alu Mati Negatima Arambakala Siyatha Yali Keti Kalakin Janata Mehivara Arambakala Agama Dahama Mulkaraganmin Apasama Sri Lankakin Baba Lovata Pinvamin Lama Taruna Vedihiti Mahalu Me Sam Ayaku Vinuvinma Siyatha TV Veda Satahan Karanaya Apu Arambakala Denuma Rasaswade Vinodashwade Samaga Sabah Sri Lankikatwe Vinuvin Siyatha TV Nirantarin Penisitya Aibuan Satya Apakshapati Madhyastha Pravruti Vartakarane Pramukhaya Siyatha TV Pradhana Pravruti Vikashayi Arambavanne Madhya Ayatanayaka Hadavatavanne Pravruti Anshayi Nobiava, Nopekiliva, Rejuva, Apakshapativa, Edamin, Adat, Elisatama, Janata, Vishwasi, Rakaganimin, Janatavage, Iome, Savia Babata Patuanata, Siyatha Pravruttiwalata, Ada Hakivi Benaba. Obembe Dakine, Lal Hemanta Mavalagi Saha, Udeshan, Idamagadriana, Anshu Pradhanin Gin Saman Pita, Siyatha Pravruttianshe, Editorial Lekka. අද වන විට සියත ටෙලිවැකිය ජනතාවට නැතුවම බැරි මිතුරයි ශක්තිවන්ත සගයයි විශ්වසනීය සහකරුයි ඇත්ත වසන් කරන්නට උත්සාහ කළ මේ රටේ ඇත්ත ඇති සැටියෙන් ජනතාව හමුවට ඍජුව නොබියවගෙන එන්නට සියත ටෙලිවැකියට හැකි වී තිබෙනවා ජනතා හදවත් ආමන්ත්‍රණය කළ සියත ටෙලිවැකිය පසුගියදා 365 වන අදියර අපි මානවත් ලෙස පසු කරනු ලැබුවා ඔබ දන්නවා ටෙලිවැකියේ අරමුණ නේද? වදින තැනකට වදින්නයි, රිදෙන තැනකට රිදෙන්නයි, වැඩි රිදි හෝ හැදෙන්නයි නේද? ටෙලිවැකිය වසරක් සමරද්දී සියත ටීවී 14 වන වසරට පා තබද්දී සමදා අපට සොබියක් වූ ඔබට අප අනේක වාරයක් ස්තුතිවන්ත වනවා. දබල් මිගෙල් රෑ තනියෙල් රඟදන අන්දම් Navakalamu narinataka Kalavalamu salusataka Kalaya evidin dennam Siyatha Tharupiri Ra Iye Dina Vennune Siyatha Da Hataravana Sangvatsare Vennuven Voice of Asia Madhichale Jeshtha Upadeshika Praveena Nili Sangeetha Veeraratna Athulu Merata Janapriya Kalakaruan Rasakage Sahabhagitvenui Iye Tharupiri Raya Alokavatune Amen.
හැලුනත් ඉරු ගිලුනත් මට කමක් නෑ තරු වැටුනත් මල් හැලුනත් මට කමක් නෑ ඔබ මා ළඟ සිටිනවා නම් කමක් නෑ කමක් නෑ කමක් නෑ සඳ ගිලුනත් සියත වින්ස කාර්යපරම මැදිරි සංකීර්ණය තුල අද උදෑසන සිට 14 වන සංවත්සරයේ වෙනුවෙන් වැඩසටහන් රැසක් සංවිධානය කර තිබුණා. වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ ගරු සභාපති රොෂාන්ත කාර්යපරම, ජේෂ්ඨ උපදේශක ප්‍රියන්ත කාර්යපරම ඇතුළු ආයතනයේ අධ්‍යක්ෂ මණ්ඩලයේ ආශිර්වාදයද අද දිනේට එක් කර තිබුණා. සියත මාධ්‍යාලය නැත්නම් වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලය මෙතන සිටින්නේ අපේ සුවහසක් ජනතාව නිසා. පළමුවෙන්ම අපේ මේ මාධ්‍යාලය වෙනුවෙන් ඒ සියලු දෙනාටම අපේ හෘදයාංගම ස්තුතිය පිරිනමන්නවා කැමතියි. අපේ වොයිස් ඔෆ් ඒෂියා මාධ්‍යාලයේ කළමනාකාරීත්වය වෙනුවෙන් ඒ වගේම තව දෙයක් දැන් මම නෙවෙයි කවුරු ආවත් මෙතෙන්ට යමක් කරන්න නම් මේ ස්ථානයේ සිටින කාර්ය මණ්ඩලයේ උපරිම සහයෝගය දිය යුතුයි. මා ඇතුළු කළමනාකාරීත්වයට වැඩ කරන් යන්න මේ ආයතනයේ සේවය කරන කාර්ය මණ්ඩලයේ පුදුමාකාර විදියට සහයෝගයක් දක්වනවා. කාර්ය මණ්ඩලයේ සියලුම සමාජිකයන්ටත් මේ අවස්ථාවේදී මම කළමනාකාරීත්වය වෙනුවෙන් හදවතින්ම ස්තුතිවන්ත වෙනවා. ඉදිරියේදීත් ජනතා සේවය එහෙමමයි. දැන් අද තියෙනවා මේ ආර්ටිෆිෂල් ඉන්ටෙලිජන්ස් වලින් අපි කියනවා ජෙනරේටිව් AI කියලා කියනවා. මොහොතෙන් මොහොත වෙනස් වෙනවා. ඉතින් මෙන්න මේ වෙනස් වෙන ලෝකෙත් එක්ක අපි බලාපොරොත්තු වෙනවා අපේ නාලිකාවත් වෙනස් කරගන්න, ඉදිරියට යන්න, වැඩසටහන් වල වෙනස්කම් ඇති කරගන්න. ජනතාව බුද්ධිමත්. ඒ ජනතාව දැනගන්නවා අපි ඔවුන්ට නිවැරදි දේ දෙනවා. ඔවුන්ගේ බුද්ධිමට්ටම බාල්දු කරන්නේ නැතුව බුද්ධියට රසඥතාවයට සරිලන විදිහට අපේ වැඩසටහන් පෙළගස්සනවා කියන්නේ. ඒ වෙනස තමයි අපි පටන් ගත්තේ. මම හිතන්නේ ප්‍රේක්ෂකයන්ගේ ආදරය දිනෙන් දින අපිට තව තවත් වැඩි වීගෙන යනවා. සියතේ තියෙන ලොකුම ශක්තිය තමයි අපි මේ වැඩ කරන පිරිස. කැමරා ඉස්සරහා අපි මෙතන හිටියට කැමරාව පිටුපස්ස හා අපිත් එක්ක එකට එකතු වෙලා මේ අවුරුදු 14ම හිටපු සේවක පිරිසක් ඉන්නවා. මුලින්ම මගේ ගෞරවය හා ස්තුතිය සියතේ ඉන්න හැම දෙනාටම. අපි සිය අවුරුදු 14ක් මෙහෙම සමරන්නේ ඔක්ලන් නැත්නම්. ඉතින් ස්තුතිය ඔක්ලන්ට මුලින්ම. ඒ වගේම ප්‍රේක්ෂකයන්. ප්‍රේක්ෂකයන් කියන්නේ අපේ ශක්තිය. අවුරුදු 14ක් මේ මාධ්‍ය ආයතනය තියාගෙන යනවා කියන එක එහෙම කවුරුත් හිතන තරම් සරල පහසු වැඩක් නෙමෙයි. අපි උත්සාහ කරමින් ඉන්නේ ජනතාවත් එක්ක ජනතාවට මොකද්ද ඕනි කියන එක තේරුම් අරගෙන කතා බහ කරලා යම් තැනකට යන්න. එතකොට ඒකෙදී අපි අපේ ප්‍රවෘත්ති අංශයේ විශේෂත්වය තමයි අපි හුදෙක්ම වාර්තා කරගෙන ඔබට යන්න ඕන කියන තැනට ආවා. අපි අපක්ෂපාති සමබර ප්‍රවෘත්ති විකාශයක්. අපි කාටවත් කඩේ යන්නේ නැති, පොලේ යන්නේ නැති, එහෙම සුපර් මාකට් යන්නේ නැති අපේ ඒ මූලික අපි ආරම්භ කරපු අඩිතාලම අරගෙන එනවා. අපි ප්‍රවෘත්ති තුළ ඒ ගුණාංගය පවත්වාගෙන යනවා. අර ඇරිස්ටෝටල් කියනා වගේ අපි යම් යම් දේවල් ඉගෙන ගන්නවා, අපි අත්හදා බලනවා. ඒ අත්හදා බැලීමේ මූලිකම සාධකයේ බවට අපි පත් කරගන්නවා රටේ ජනතාව. ඔහොම කාලාන්තරයක් එනකොට තමයි අපිත් එක්ක එකතු වෙන්නේ අවුරුදු දෙකකට කලින්. ඒක තමයි අපේ හැරවුම් ලක්ෂ්‍යය. රටේ ජනතාවගේ හරිම පල්ස් එක අඳුනගන්න පුළුවන් වෙනවා සර්ට හෙලිවැකිය හරහා. අන්න එතනින් ගත්ත ටර්න් එක මම රටේ ජනතාව පුදුමාකාර විදිහට මේ අවුරුදු 14ෙම ඇදබැඳගත්ත හොඳම අවස්ථාව සහ තාම වටිනම අවස්ථාව විදිහට පත් වෙනවා. රටක ජනතාවට දේශපාලන සාක්ෂරතාවයේ ලබා දෙන එක අපේ වගකීමක්. දැන් උදාහරණයක් හදගත්තොත් කවුරු හරි කියනවා නම් අපි තව අවුරුදු දෙකක් ඇතුළත හඳට යන්නම ඕනේ. මොකද ඉන්දියාව හඳට ගියා කියලා අපේ යුතුකමක් තියෙනවා මාධ්‍යවේදීන් හැටියට ප්‍රශ්න කරන්න. අපිට අපිටෝ හරි හඳට යන්න ඕනේ දවසක. හැබැයි අවුරුදු දෙකකින් යන්න ඕනද කියන එක. ඉතින්සෙල් අපිට තියෙනවානේ ඇමරිකානු ඩොලර් බිලියන 91ක ණයක් තියෙනවා. ණයට තව ණය ගන්න. එතකොට ඒ කතාව අපි ප්‍රශ්න කරන්නේ නැත්නම් කොහොමද ඒක ජනතාගත වෙන්නේ? ඇත්තටම ටෙලිවැකියේ කරමින් ඉන්නේ ආන්ගේ ප්‍රශ්නය අහන්නේ. අපිට මේ විදිහට අපක්ෂපාතී මධ්‍යස්ථ තොරතුරු වාර්තාකරණය ගෙනෙන්නට ඔබතුමාට ඉන්න ලොකු කාර්ය මණ්ඩලයක් එකතු වෙලා ඉන්නවා. ඇත්තටම අපි වර්ල්ඩ් රෙකෝඩ් එකක් තියලා තියෙනවා. මේ වෙනකොට මේ රෙකෝඩ් එක තමයි ලොකු කියලා කිව්වට ලංකාවේ ඉන්න පොඩිම කුඩාම නිවුස් ටීම් එක. කුඩාම හැබැයි ශක්තියෙන් වැඩිම නිවුස් ටීම් එක බව පත් වෙලා තියෙනවා සියත ටීවී නිවුස් රූම් එක. දිවයිනේ ජනප්‍රියතම සංගීත කණ්ඩායමක් වන වැජී සංගීත කණ්ඩායම සමග ප්‍රමුඛ පෙළේ ගායක ගායිකාවන් රසක් සහභාගී වන සංගීත ප්‍රසංගය අද දහවල් ප්‍රවෘත්ති විකාශයෙන් පසුව ඔබ වෙත මේ දක්වා ගෙන එන්නට අප කටයුතු කළා. මගේ දුබුරු ලමිසි ගිරිබැනිවා
වාගේ අපි බජාරේ කින්නේ එළි පොළි කාලා හරි ටර්න් එකට යන්නේ කොමිස් බට කොටා ඉනතේ ගස කන්නේ සැපේ දුකේ විපතේ මන බුදා එකට ඉන්නේ අද දවස පුරා විනෝදාස්වාදයෙන් පිරි සජීව වැඩසටහන් රසක් සමග අතිශය ලොව පුරා ජනප්‍රියත්වයට පත් වූ චිත්‍රපට මාලාවක් සමග ඔබට එහි රසය බිඳ ගැනීමට හැකි. වසර 14ක අභිමානය අප මෙලෙස විඳින්නේ ඔබ නිසායි. ආදරණීය ප්‍රේක්ෂක ජනතාවනි, ඔබ අපේ සවියයි, ශක්තියයි, ආඩම්බරයයි. ඔබ වෙනුවෙන් කළ හැකි බොහෝ දේ කරන්නට අදට වගේම හෙටටත් අප සූදානම්. ස්තුතියි අනේක වාරයක් ආදරණීය සපුර්ද ඔබ සැමට. අප සැමදා ඔබ වෙනුවෙන්මයි. අපේ මයි